A4 කොලයක් ගන්න. A4 කොලයක් අරගෙන ඔය රූප රාමුවේ පෙනෙන ආකාරයට හරි සමචතුරස්‍රාකාර එන විදියට ඒ කොලය නවා ගන්න. ඔය නවාගෙන කතුරක් අරගෙන ඔය පෙනෙන ආකාරයට ඒ වැඩි කොටස කපා ඉවත් කරගන්න. ඒ කපා ඉවත් කරගත් කොටස ඔය වගේ ත්‍රිකෝණාකාර හැඩයක් එනවා. ඊට පස්සේ ඒක නවා ගන්න නැවතත් ත්‍රිකෝණාකාර හැඩයක් එන විදියට. නැවත සැරයක් ත්‍රිකෝණාකාර හැඩයක් එන විදියට නවලා හොඳින් ඒක පිරිමදින්න. පිරිමදලා ඒ දාරවල් ටික මේ වෙන්න පිරිමදින්න. නැවතත් එම කොලේ අනිත් පැත්තට නවලා නැවතත් ත්‍රිකෝණාකාර හැඩයට නවන්න. ওই විදියට පෑනක් හරි අරගෙන මේ ඔය මම පිරිමදින්න වගේ පිරිමදලා ඒ දාර ටික ගන්න. ඔය රූප රාමුවේ පෙනෙන ආකාරයට පැන්සලක් අරගෙන මම නම් උතන පෑනක් පාවිච්චි කරලා තින්නේ. ඒ පෑන පාවිච්චි කරලා තින්නේ ඔයාලට පේන්න තමයි. ඒ කියන්නේ ඔයාලට අඳින දේ පැහැදිලිව පේන්න තමයි පෑනක් පාවිච්චි කරන්නේ. නමුත් ඔයා උතන පැන්සලක් පාවිච්චි කරලා ඔයා එතන ලාවට පේන නොපෙනෙන ගානට ඒ අදාළ රූප සටහන ඇඳ ගන්න. ඔය දැන් උතන තද කරලානේ අඳින්නේ. ඒක තද කරලා අඳින්න එපා. ඒ ලාවට අඳින්න. ලාවට ඇඳලා ඉවර වෙලා ඊට පස්සේ කතුරක් අරගෙන හිමින් සැරේ පරිස්සමට ඔය කැටයමේ අනවශ්‍ය කොටස් ටික ඉවත් කරලා ගන්න පුළුවන්. එතන දැන් ඔතන කොළ ගොඩක් එකට නැවිලා නේ තියෙන්නේ පොඩ්ඩක්. ඒ කපන්න අමාරුයි. ඒක නිසා හරි පරිස්සමෙන් ඕක කපන්න. ඒ කියන්නේ නැත්තම් වෙන් වෙලා යන්න පුළුවන්. ඒ කියන්නේ අතේ බර දාලා තමයි ඕක කපන්නේ. අන්න එතෙන්දී ඕක වෙන්වීමේ ප්‍රවණතාවය වැඩි නිසා ඒ සියුම් නැමි තියෙන ඒව පරිස්සමෙන් කපන්න ඔයාලා මේ වග බලා ගන්න ඕන ඔය නිර්මාණයට හානියක් නොවෙන්න. හරි දැන් අපි මේ නිර්මාණයේ ඒ ටික කපලා ඉවත් කරලා ඉවරයිනේ. මේ වීඩියෝ බලන ඔයා මගේ channel එකට අලුත් කෙනෙක් නම් මම ඔයාගෙන් ඉල්ලනවා මගේ channel එක subscribe කරලා තියාගෙන all bell අකුණ touch කරලා තියාගන්න. ඔයාට මම දාන වීඩියෝ notification එකක් ගෙන්වා ගැනීමට අනිවාර්යයෙන්ම වීඩියෝ එක subscribe කරලා තියාගන්න. අපිට දැන් කපල ඉවරුණාට පස්සේ අපට ඔන්න ඔය රූප සටහනේ පෙනෙන ආකාරය තමයි ඒක දිස්සෙන්නේ. දැන් අපි ඔක හිමින් සැරේ එක ස්ටෙප් එක පළවෙනි ස්ටෙප් එක දිගෑරලා බලමු. හරිද? ඕක ඊට පස්සේ දෙවෙනි ස්ටෙප් එකක් දිගෑරලා බැලුවට පස්සේ ඔය ආකාරය තමයි ඔයාලට දිස් වෙන්නේ. නැවත තුන්වෙනි ස්ටෙප් එකක් දිගෑරියා. හතරවෙනි ස්ටෙප් එකත් අපි දිගෑරලා බලමු කොහොමද නිර්මාණය පේන්නේ කියලා. ඔන්න ඔය දැන් ඔයාලට දැర్శණය වෙන්නේ ඔන්න ඔය ආකාරයට තමයි අපි හදාගත්ත නිර්මාණය ඔයාලට පේන්නේ. ඔය නිර්මාණය ඔයාලට පුළුවන් තරු වලට අටපට්ටම් වලට ඔයා අලවන කූඩුවේ ප්‍රමාණයට ඒ සයිස් එක තෝරගෙන ඔයාට ඔය නිර්මාණය කළ ලස්සනට අලවන්න පුළුවන්. අපේ වීඩියෝ එක රැඳී සිටියට බොහොම ස්තුතියි.